ಇದೆಂಗ ಸೀತಲ ದೇಸಗುಣ ಮೇಕಗೇನ ಅಮ್ತು ಇಂಕೇನದೆ ಅನ್ನೆ ಅಬೆ ಇತಿಂಗ ಅಪಿಟ ಮೇಕ ಹುರು ನೇ ಕ್ಯಾನೆ ಮಮ ರೇಕ್ಯಾವ ಕರ್ನ ಕಾಲೆ ಅವರುದು ಕೀಪೆಯಕ್ ಹಮ ಅವರುದು ಮಾಸ ತುನಕ್ ಸೀತ ಕಾಲಟ ಹವೆಲಾ ತಿನ ನಮುತ್ ಏಕ ಅಪಿಟ ಹುರು ವೆನ್ನ ಲೆಬಿಲ ನೇ ಕವದ ಅಕ್ಕತ್ ಇತಿಂಗ ಅಪಟ ಹುರು ಅರ ಸಮ ಶೀತೋಷ್ಣ ಕಾಲಗುಣೇನೆ ಇತಿಂಗ ಅಪಹಾಸುವಾಗ ತಿನ ಕೊಹೊಮ್ಮೆ ತತ್ ಪೊಡ್ಡಕ್ ಇತರ ದೆಂಗ್ ಮೇಕತ್ತೆಕ್ಕ ಸಟಂ ಕರಲ ಹುರುವಿ ಉಂಗ ಕಾಲಿಗೆ ಮೇಕ ರಾವುನೆ ಎಮನಂಗ ಅದ ಮುಲಿಮ್ಮ ಮೇ ಟಿಯಾಕ್ ಉನುಸುಮ್ ಕೊಟಸಕ್ ಗಮು ಮುಗದ ಮೇ ಸೀತಲ ಪಹವೆಲ ಯನ್ನತ್ತೆಕ್ಕ ಹಬೈ ಲಂಕಾವೆ ಮಂ ಕಿವ್ವಾ ವಾಗೆ ಲಂಕಾವೆ ತಿನ್ನೆ ದೆಂ ಬೋಮ ಎಲ್ ಮೆರುನು ದೇಶಪಾಲನೆಯಕ್ ಎವುನಾಟ ದೇಶಪಾಲನೆಯ ಟಿಕಾಕ್ ಉನುಸುಮ್ ಕರ್ಲ ಗನ್ನ ಪಾರ್ಲಿಮೆಂಟುವೇ ಚಾಮರ ಸಂಪತ್ ಬದುಲ್ಲೆ ಚಾಮರ ಸಂಪತ್ ಮಂಗ್ ಮಂಗ್ ಒಬ್ಬರ ಮಿಲ ಕಲಿಂಗ್ ಕಿವ್ವಾ ಪಲವೇನಿ ಕಥಾವ ಉನ್ನಹೆಗೆ ಬೋಮ ಸಾರ್ಥಕಾಯ್ ದೆವನಿ ಕಥಾವ ಈಟ ವೆಡಿಯ ಸಾರ್ಥಕಾಯ್ ಇತಿಂಗ ಈ ಕಥಾವ ಲಸ್ಸೆ ತಿಯನ ಕಾರಣ ಬೆಲುವಹಾಮ ಅಪಿ ಅಪಿ ಉನಾತ್ ದೆಂತಮಯಿ ಮೇ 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 ಪುದ್ಗಲ್ಯಾವ ಈಕೆನೆ ಹಂದುನಾಗಾನ್ನೆ ಇತಿಂಗ ಕೌರರಿ ಕೀಲತಿಬುನ ಮೇ ಮಂ ಕಲ್ಪನಾಕರೆ ಕೋಮದ ಅಪಿರಿ ಮೇ ಮನುಷ್ಯಾವ ಮಗ್ಯಾರುಣೆ ಕೇಲ ಒಬ್ಬ ಈತಡ್ಡ ಚಾಮರ ಸಂಪತ್ ದೇವನಿಯರ ಕರಪು ಕಥಾವ ಈ ಪಾರ್ಲಿಮೆಂಟು ಏಕ ಇತಾಮ ಇತಾಮ ಸಾರ ಗರ್ಭ ಕಥಾವ ಕತ್ತ ವಶಮಕೀನ ದೇಶಪಾಲನಿಕವ ಗತ್ತೋತ್ ಓಹು ಕಿವ ವಾಗೇ ಮಾರ ಆಚಾರ್ಯ ಮಹಾಚಾರ್ಯ ಲಾಟನೆ ಮೇ ಲಂಕಾವೆ ಹುಂಗಕ್ಕಾಯ ಮೇ ಹುರು ಎಲ್ಲ ತಿನ್ನೆ ಏಗೊಲಂಗೆ ಎಹ ಕನ ಹುರು ಎಲ್ಲ ತಿನ್ನೆ ಏ ಆಯ್ಟ ಏ ಆಯ ಕಿನ ಓ ನಮ್ಮ ಪಚಯಕ್ ನಿಗ ಲುಕುವಟ ಬಾರಗನ್ನ ವಿಧಿಯಟ ಹೆಡಗೆಹಿಲ್ಲ ತಿನ್ನೋ ಏ ಉನಾಟ ಮಂಗೆ ತಾನೆ ಈಟ ವೆಡಿಯ ಲುಕು ಗ್ಯಾಂಬುರಾಕ್ ತಿಬುನ ಅಹು ಕರಪು ಕಥಾವೆ ಅವಸಾನೆ ಮೇ ಹೊಂದ ನಿಗಂ ಹೊಂದ ಸಾ ಕ್ಯಾಸಮ್ ಕಕ್ಕೆಕ್ಕ ಲಸನಟ ಹೊಂದ ವಿಟ್ಟೆ ಕಕ್ ಸಹಿತವ ಈಕೆನೆ ಹಾಸ್ಯೋತ್ಪಾದನೆ ವಗೇಮ ಈಕೆ ತಿಬುನ ಯಂ ಕಿಸಿ ವಿಧಿಯಕ ಹೊಂದ ದೆನವೀಮಾಕ್ ಅಹು ಕಥಾವ ಇವರ ಕರಪು ವಿಧಿಯ ಈಕೆ ಕಿವ್ವೆ ಮೇ ಮೇ ಪಾರ್ಲಿಮೆಂಟುವೆ ಹಿಟಿಯ ತಾತಲ ಪುತಾಲ ಹಿಟಿಯ ಬಾಪ್ಪಲ ಪುತಾಲ ಹಿಟಿಯ ಅಕ್ಕಲ ನಂಗಿಲ ಹಿಟಿಯ ಓಮ್ ಹೋಮ್ ಓಮ್ ಕಿಯಾಗನ ಗೀಲ ಕಿವ್ವ ಅಡು ಎಲ್ಲ ತಿಬುನೆ ನೋನಾಯಿ ಮಹತ್ತೆ ದೆಂಗೆ ಕತ್ತಿನ್ನೋ ಅಪಿ ಸುಬ್ಬ ಪತನೋ ಗೀಲ ಬಿಮಲ್ ರತ್ನಾಯಕರದ ಬೈ ಏ ಟೊಕ್ಕೆ ಅನ್ನಿ ಇದೆ ಬಿಮಲ್ ರತ್ನಾಯಕತ್ತೆಕ್ಕ ಪಾರ್ಲಿಮೆಂಟು ಇದೆ ಹೆಮ ಮೇ ಇಕಕ್ ತಿನ್ನೋ ಆಂಟಗನಿಸಮ್ ಹೆದಿಲ ತಿನ್ನೋ ಏಕ ಅರ ದಿಯಾರು ಪಾರ್ಲಿಮೆಂಟು ಈಗ ಪೊಡ ಹೊಂದಾಯಿ ಈಗ ಅತ್ತಗಟ ಈಗ ಪೆತ್ತಗಿ ಇಂತಿಂಗ್ ಬಿಮಲ್ ರತ್ನಾಯಕ ಯಾಗೆ ಕಾರ್ಡೆಕ ಪೊಡ್ಡ ಪೊಡ್ಡ ಡ್ಯಾಮೇಜ್ ಕರಗನ್ನೋ ದವಸಿನ ದವಸ ಇಂಗ್ ಓಕೆ ಪೂರದಾಲ ಒನ್ನ ಮಿನಿಹಾವ ನಗ್ಗಲ ಯಾವನ್ನ ಪುಲುವಂಗ್ ಯಾವಾಗೇಮ ತಮ ಈಗ ತೀನ ಅನತುರ ಕ್ಯಾನತ್ ಪುಲ ಮೊಗದ ಸಾಮಾನ್ಯ ಪ್ರಜಾತಂತ್ರವಾದಿ ಪಾರ್ಲಿಮೆಂಟು ಓಕ ಸಭಾನಾಯಕ ಕಿನಕ್ಕೆಲ ಕ್ಯಾನ್ ಇತಿಂಗ್ ವೈವಿಧ್ಯ ಚಾರಿತ ಯಾಕೆ ನೆಮೆ ಒನ್ನಂಗ್ ಪಾರ್ಲಿಮೆಂಟ್ ಪಾರ್ನ ಸಭಾನಾಯಕಲ ದಿನೇಶ್ ಗುಣವರ್ಧನ ಗಮಕು ದಿನೇಶ್ ಗುಣವರ್ಧನ ಒನ್ನೋ ಕ್ಯಾರೆಕ್ಟೇಗ ಟಿಕಾಕ್ ರಂಗ ಪ್ಯಾವಾ ಅಬೇ ದಿನೇಶ್ ಗುಣವರ್ಧನ ತಿಬುನ ಮೇ ಬಿಮಲ್ ರತ್ನಾಯಕಡ ತ್ವೆಡಿಯ ಓಕ ಕರನ್ನ ಉಯ್ಟ ವೆಡಿಯ ಸೀರಿಯಸ್ ವಿದ್ಯಟ ಕರನ್ನ ತಿಬುನ ಅಬೇ ದಿನೇಶ್ ಗುಣವರ್ಧನ ತುಕಾಕ್ ತ್ಯಾಂಗಲದಿ ಪರಿಸಂಗ್ ಉಣ ಮೊಗದ ಯಾಟ ಹಿತಿಯ ಲುಕು ಪಿರಿವೆರಕ್ ಹಿತಿಯಾನೆ ಮೇ ವಗೇಮ ಪಿರಿವರ ಕುತ್ ಹಿಟಿಯ ಬಲೇ ಕುತ್ ತಿಬುನ ನೇದ ಎಮ ತಿಬುನ ಇತಿಂಗ ಕೊಮ್ಮೆ ತತ್ ಚಾಮರ ಸಂಪತ್ ವ ಪಾರ್ಲಿಮೆಂಟು ಎವೀಮ ಗೇನ ಹುಂಗಾಕ ಕಿವ್ವೆ ಬೋಮ ನೆಗೆಟಿವ್ ವಿಧಿಯಟನೆ ಅಯ್ಯೋ ಮೆಚ್ಚರ ಮೇ ಮೇಘ ಸಮಧಾನ ದಾಲ ಸುದ್ದಗಲ್ಲ ಅಂತಿಮಟ ವಾಲ್ಪಲ್ ಕೀಪ್ಯಾ ಕಿತುರುನ ವಗೆ ಕಥಾವಾಗ್ನೆ ಅಬೇ ಇತಿ ರೋಹಿತಾ ಬೇಗುನವರ್ಧನ ಗೇನ ಕೊಹಮ ಹೋಯ್ತಾತ್ ಚಾಮರ ಸಂಪತ್ ಗೇನ ಕಥಾ ಕರ್ನ ಕೊಟ್ಟ ಅಪಡ ಕಿಯನ್ನ ತಿನ್ನೆ ಬದುಲಿ ಜನತಾವಟ ಭೂಮಿ ಸ್ತೂತಿ ತಮ್ಮನ್ನ ಅನ್ಸಲ ಮೇ ಮನುಷ್ಯಾವ ಪಾರ್ಲಿಮೆಂಟ್ ತೋಟ ಯೋಪೇಕ ಗೇನ ಮೊಗದ ನೊರದೀಮ ಇಲಂಗ ಪಾರಾತ್ ಮೇಮಿನಿಯಾವ ಪಾರ್ಲಿಮೆಂಟ್ ತೋಟ ಎವನ್ನ ಬೆಡಕಡೆ ತಿಮಿನಿಯ ಅತ್ತ ವಶಮ ಕಿಯನೋ ನಂಗ್ ವಿಪಕ್ಷಕಟೆ ಗಿಯಾಮ ತವೇ ಮುಂಗೆ ಮೊಲೆ ಪ್ಯಾದಿನ್ನೆ ಈಗ ಅವುಲ ಕೇಳ ಗೇನ ದನ್ ನಿಗಂಗ್ ಇತನ್ನಗೋ ಈಕಡೆ ಈ ಕಥಾವರ ಸಪೋರ್ಟ್ ಕರನ್ನ ಮಮ್ಮ ಮೇ ಕ್ಯಾಲತ್ ಕೇಳ ಮೇ ಮೇ ಹರಿ ಇವರ ಕರನ್ನ ಅದು ಪ್ರಧಾನ ಮಾತೃಕ ಅವು ಕನಿಮೆ ಅದು ಲಾಲ್ಕಾಂತ ಗೇನ ಅಪಿ ಕಥಾ ಕರಾನೆ ಲಾಲ್ಕಾಂತ ಗಿಯರ ಸಿದ್ಧಿಯ
දැන් නිකන් හිතන්නකෝ මේ වෙලාවේ පාර්ලිමේන්තුවේ විපක්ෂ හිටියයි කියලා JBP එක NPP එක සහිත කණ්ඩායම right යම් කණ්ඩායමක් හිටියයි කියන්නකෝ ඔය වගේ 40ක 50ක ඉන්න හම්බේද ආණ්ඩුවට මේ තියෙන ප්‍රශ්න ටිකත් එක්ක හාල් පොල් ප්‍රශ්නයි අරවයි මේවයි එක IMF එකයි ඔක්කොමත් එක්ක අන්න ඒකයි ඉතින් විපක්ෂේ ඉන්නකොට මං හිතන්නේ ලංකාවේ විපක්ෂ භූමිකාව හොඳටම රඟපෑවේ ඒ කට්ටිය. දැන් ඒ කට්ටිය ආණ්ඩු පක්ෂයකට ඇවිල්ලා ඒ ආපුවාම දැන් ඉන්න විපක්ෂයට ඒ කියන්නේ සජිත් ප්‍රේමදාස ප්‍රධාන විපක්ෂයට මං දන්නේ හර්ෂ එහෙම හොඳට වැඩේ කරගෙන යනවා. නමුත් හුඟක් අය නිශ්ශබ්දයි. නමුත් චාමර සම්පත් ඒ වැඩේ හොඳටම කරගෙන යනවා. ජනතාව එයාට බාර දුන්න වැඩේ හරියටම කරනවා. එබැනම් අපි අද කතා කරන්න ආවේ මේ ලාල්කාන්ත සහෝදරයා ගැන. ලාල්කාන්ත සහෝදරයා ගැන කියන්නේ යාගේ පුද්ගලික කාරණයක් නෙමෙයි. ලාල්කාන්ත සහෝදරයා පහුගිය දවසේ පාර්ලිමේන්තුවේ ඊයේ කතාවක් කරුවා. පළවෙනි වතාවට මම හිතන්නේ ඔහුගේ කතාව මමත් කල්පනා කරගෙන හිටියා මේ මොකද මේ මිනිහේ කතාවක් නැති කියලා. ඉතින් ඒ කතාවේදී ඔහු පැහැදිලිව කිව්වා ඊට කලින් මම හිතන්නේ ඒ සාකච්ඡා පැවතියා ඔය වගා බිම් වලට හේන් වලට කුඹුරු වලට තවත් එළවලු පළතුරු වගා වලට මේ සත්තුන්ගෙන් වෙන වනසත්තුන්ගෙන් වෙන හානිය ප්‍රධාන වශයෙන්ම අලි ඇතුන් එතකොට රිලව් මොනරු ඉත්තෑවු වල්ලූරු වගේ සත්තු තමයි ප්‍රධාන වශයෙන්ම. එතකොට මේ සත්තුන්ගෙන් එන හානියට ඔහු කිව්වා මට ආපු ගමන්ම මේක තමයි ප්‍රශ්නෙකට තියෙන්නේ. එතකොට මේකට අපි වැඩක් කරනවා අනිවාර්යයෙන්ම. අනිවාර්යයෙන්ම මේකට වැඩක් කරනවා මේ ප්‍රශ්න විසඳනවා කියලා පාර්ලිමේන්තුවේ ඊයේ කිව්වනේ මේ ලාල් සහෝදරයා කිව්වා මෙන්න මෙහෙම ඒ කියන්නේ ඔබට ඒ කොටස ඕනනම් අහන්නත් පුළුවන්. මම ඒක ගත්තොත් ඒක දාන්නම්. එහෙම නැත්නම් මෙන්න මෙහෙමයි කිව්වේ. ඔහු කිව්වේ කෙටියෙන් කියනවා නම් මේ දැන් වගා බිමක් තියෙනවා. වගාවක් කරලා තියෙනවා ගොවියෙක්. ඒ වගාව ආරක්ෂා කරගන්න ඔහු විවිධ දේවල් කරනවා ගොවියා. right ගොඩ ගොවි තැන හෝ මඩ ගොවි තැනේ කරනවා කෘමිනාශක යොදනවා විවිධ හබ කාටවනවා අරවම කරනවා. එතකොට පලිබෝධ නාශක කෘමිනාශක ඔවා පාවිච්චි කරනවා. එතකොට ඔහු කිව්වේ අන්නේ කරන එක ඒක කරන්න ඕනෑම සතෙක් සම්බන්ධයෙන් ඒක කරන්න කියලා. ඕනෑම සතෙක් සම්බන්ධයෙන් කියන එක එහෙමම කිව්වද කියලා මට මතක නැහැ. බලමු කතාවේදී මේ වගාවට හානි කරන සත්තු සම්බන්ධයෙන් එහෙම කරන්න කියලා කිව්වා. වන සතුන්ගෙන් වන හානි මේක අද ලංකාව පුරාම බරපතලම ප්‍රශ්නයක් බවට පත් වෙලා තියෙනවා. කෘෂි කර්මාන්තය ගැනත් ගොවි ජන ජීවිතය ගැනත් පොදු ජන ජීවිතය ගැනත් කතා කරද්දී මේ ප්‍රශ්නය විසඳන්නේ නැතුව ඉස්සරහට යන්න බෑමයි. ඒක බරපතල ප්‍රශ්නයක් අද ලංකාවේ කෘෂි කර්මාන්තයේදීත් ඒ විතරක් නෙමෙයි පොදු ජන ජීවිතයේදීත් බරපතල ප්‍රශ්නයක් බවට පත් වෙලා තියෙනවා. අපිට අපේ දිස්ත්‍රික්කයේ ජනතාව බොහෝ වෙලාවට කිව්වේ මන්ත්‍රීතුමා සහෝදරයා අපිට මේ ආණ්ඩුව වලින් මොකක්වත් ඕනේ නැහැ මේ ප්‍රශ්නේ විසඳලා දෙන්න. ඕක තමයි එකක්. ක්‍රීඩා ප්‍රශ්නේ බරපතලම ප්‍රශ්නයක් වෙලා තියෙනවා. බොහෝ අය ඇත්තටම කතා කරන්න පටන් අරන් තියෙනවා මේක රිලා ත්‍රස්තවාදයක් කියලා. ඒ ජාතියේ ප්‍රශ්නයක් බවට පත් වෙලා තියෙනවා. පොදුවේ රටේ ගත්තොත් වනසතුන්ගෙන් වන හානි බරපතලම ගැටලුවක් බවට පත් වෙලා තිබෙනවා. මේ වෙලාවේ ගොවි ජනතාවට කියන්න ඕන කාරණයක් තමන්ගේ වගාවට හානි කරන මේ සත්තු තමන්ගේ වගා භූමියේදී අර වගාවට වන වෙනත් හානි සම්බන්ධයෙන් කටයුතු කරනවා වගේම වගාවට වන හානි සම්බන්ධයේදී තමන්ගේ ඉඩම තුලදී ගොවිපල තුලදී ඕනෑම ක්‍රියාමාර්ගයක් ගැනීමට ගොවි ජනතාවට කිසිම නීතිමය බාධාවක් නැහැ. ගන්න පුළුවන් ඕනම ක්‍රියාමාර්ගයක් ගන්න කියලා අපි එක පැත්තකින් කියනවා. ඒ අතර මේ ප්‍රශ්නයට උත්තර හොයන්න අපි කෘෂිකර්ම පසුම්පත් ඉඩම්හා වාරිමාර්ග අමාත්‍යංශය වගකීම බාර අරගෙන තියෙනවා මේ ප්‍රශ්නය අපි වැඩිකල් යන්න කලින් විසඳනවා කියන පණිවිඩය මුලින්ම දෙන්න කැමති. මහනුවර ජනතාවත් ඇතුළු මේ ප්‍රශ්නෙන් බැටකන සියලුම ජන කණ්ඩායම් වලට මේකට මේ ලොකු විරෝධයක්
මතු වෙලා තියෙනවා පරිසරවේදීන්ගෙන්. මම මේ පරිසරවේදීන් මේකට විරෝධය දක්වන පරිසරවේදීන් මම හඳුන්වන්නේ ඊනියා පරිසරවේදීන් සෝකෝල් එන්වයරන්මන්ටලිස්ට් කියලා. මොකද මේගොල්ලෝ ඒ සෝකෝල් වෙන්නේ මේගොල්ලෝ මේකේ හිතන්න ඕනේ කාරණේ හරියට හිතන්නේ නැහැ. ඒක හින්දා අපි ඒක ගැන කියන්නම්. ඒක ගැන කියන්න ඉස්සෙල්ලා මේ වගාහානිය ගැන ටිකක් කියන්න ඕනේ. මේක පොඩි පහේ වගාහානියක් නෙමෙයි. එතකොට ලාල්කාන්ත කුෂිකර්ම ඇමති විදිහට ඔහු මේ ගැන ඒ කියන්නේ යොදලා තියෙන වැඩපිළිවෙල යොදන්න බලාපොරොත්තු වෙන වැඩපිළිවෙල ඔහු කියපු දේවල් ඔහු පාර්ලිමේන්තුවේ කරපු යෝජනා සියලු දෙයක් අපි හිස්මුදුනෙන් ඒ කියන්නේ ඒ සියලු යෝජනා අපි ඒවට එකඟ වෙනවා. ඒ වගේම ඒව ස්ථිර කරනවා ජනතාව විදියට දේශපාලන විචාරකයෝ විදියට සහ මහ ජනතාවගේ මාධ්‍ය නියෝජිතයෝ විදියට. අපි කියන්නේ මේක ලාල්කාන්තට කරන්න බැරි වුණොත් ආයි බලාපොරොත්තු වෙන්න එපා. ආයි මේ කපේදි එකෙක් ඇවිල්ලා මේක කරන්නේ නැහැ. මොකද මේක කරන්න හැදුවා හුඟක් අය. අත වශයෙන් මට මතකයි ওই රිලව් චීනයට පටවන්න හැදුවා. හැදුවාම මමත් ඒකට විරුද්ධව කතා කළා. ඒකට හේතුව තමයි දැන් චීනෙට රිලව් පටවන්නේ උන් කනවනේ චීන ජාතිකයෝ. ඉතින් කෑමට තමයි වෙන මොකක් ඇති කරන්නේ නැහනේ. එතකොට ඒක යම් කිසි විදිහකට අපේ සංස්කෘතියට විරුද්ධයි තමයි. එතකොට ඒක කරන එක හොඳ නැහැ. ඒකට වැඩිය අපි යෝජනා කළා ඒකෙදි මේ වන්ද්‍යාකරණය ඇතුළු මේ සතුන්ව පාලනය කළ හැකි ක්‍රම තියෙනවා. දැන් අපි බල්ලොන්ගේ ගහනේ පාලනය කරලා තියෙන්නේ. බල්බල්ලොන්ගේ ගහනේ කොහොන තරම් ඉන්න අපි ඒකට සෞඛ්‍ය අමාත්‍යංශයේ සහ තවත් ඔය පශු සම්පත් පිළිබඳ අමාත්‍යාංශය එකතු වෙලා පශු වෛද්‍යවරු එකතු වෙලා ඒකට වැඩපිළිවෙළ යොදලා තියෙනවා. ඒගලංග වඳ කරන්න සහ විවිධ විදිහට තවත් පෞද්ගලික ශ්‍රමදායකත්වය සහ ධනදායකත්වයෙන් හුඟ දෙනෙක් තැන් ඇති කරලා තියෙනවා. අයාලේ යන සතුන් රඳවගෙන කණ්ඩ බොන්න දීලා සාත්තු කරලා තියාගන්න. ඉතින් ඒ වගේ උත්තර තියෙනවා. මේකම රිලව් සම්බන්ධයෙන් කරන්න පුළුවන්. හැබැයි මොනරූ ඉත්තෑවෝ ඇතුළු වල්ලූරු සම්බන්ධයෙන් ඒක කරන්න බෑ. කාට හරි මොනරු ඉත්තෑවෝ සහ වෙන වෙනම ගන්න ඕනේ මේක. මං කියන්නේ එකයි, වල්ලලි කියන එක වෙනම ගන්න ඕනේ. වල්ලලින්ට දෙන විසඳුම රිලවුන්ට හරියන්නේ නැහැ. රිලවුන්ට දෙන එක වල්ලලින්ට හරියන්නේ නැහැ. මොනරුන්ට ඉත්තෑවන්ට දෙන එක ඒක අනිත් අයට හරියන්නේ නැහැ. ඒක වෙන වෙනම ගන්න ඕනේ. දැන් මේක හෝල්සේල් අරන් තොගේට අරගෙන මේ පරිසරවේදියෝ කියන ඊනියා පරිසරවේදියෝ කියන මේගොල්ලෝ ඇත්තටම මේ පරිසරය ආරක්ෂා කරනවට වැඩිය මේගොල්ලෝ යම් කිසි විදිහක මේකෙන් ජීවත් වෙන එකක් කරනවා හැමෝම නෙමෙයි. එතකොට හුඟක් අය අපි දන්නවනේ ඉතින්. ඒකයි අනිත් එක තමයි මේගොල්ලෝ පරිසරයේ හැටියට සලකන්නේ නැද්ද මේ ඒ වගාවන්? ඒ වගේ මේ ඒ ගොවි ජනතාවගේ කැලෑබද මායිම්වල ජීවත් වෙන ගොවි ජනතාවගේ ජීවිත ඒවා පරිසරයේ විදිහට සලකන්නේ නැද්ද? ඒ මිනිස්සු ඉන්න ඕනේ නැද්ද කාලා බීලා ඇඳලා? එතකොට ඒ මිනිසුන්ගේ වගාබිම් ආරක්ෂා වෙන්න හොඳ නැද්ද? බඩේරිඟු යායක් මෙහෙම ලස්සනට තියෙන්න ඕනේ නැද්ද? පැපොල් යායක් මෙහෙම ලස්සනට තියෙන්න ඕනේ නැද්ද? අඹ ගස්වල අඹ ගෙඩි පිරලා තියෙන්න ඕනේ නැද්ද? පොල් ගස්වල පොල් හැදෙන්න ඕනේ නැද්ද? දැන් මේ පොල් අර්බුදයක් තියෙනවා මිලියන දෙකක්. මම හිතන්නේ අර සිරස ඩොකියුමන්ටරි එකක් මම බැලුවා. ඒකෙන් මම තොරතුරු වගේක් ගත්තා. ඒකෙන් මිලියන දෙකක් පොල් ගෙඩි හානි කරනවා රිලව්. මිලියන දෙකක් පොල් ගෙඩි අවුරුද්දකට. මම හිතන්නේ ඒගොල්ලෝ ගණන් බලලා තියෙන විදිහට. එතකොට තවත් එළවලු පළතුරු වලට වෙන හානිය මෙට්‍රික් ටොන් 31000ක් වගේ ප්‍රමාණයක් අවුරුද්දකට. පොඩි නෑ. එතකොට වී වගාවට අලියතුන්ගෙන් වෙන හානිය මම දන්නේ ගණන් බලලා තියෙනවද නැද්ද කියලා. එතකොට තවත් භෝග වර්ග ගණනාවක් සම්බන්ධයෙන් තිබුණා. මම ඒක පොඩ්ඩක් බලලා කියන්න. මෙන්න මේකේ තියෙනවා. මේ තියෙන්නේ බඩේරෙංගු 22%ක් විනාශ වෙනවා වගාවේ අස්වැන්නෙන්. වී 15%ක් විනාශ වෙනවා. 15% කියන්නේ පොඩි ප්‍රමාණයක් නෙමෙයි. හොඳේ මුළු සමස්ත වී අස්වැන්නෙන් රටේ රටකජු වලින් 23%ක් විනාශ වෙනවා. රටකජු වගේ වට හානි කරන්නේ ඉත්තෑව වගේ සත්තු. ඉත්තෑවෝ ඒ වගේම මොනරු වගේ සත්තු. එතකොට කුරක්කන් 41%ක් විනාශ වෙනවා.
මුළු අස්සන්නෙන් කවුපි 159ක් විනාශ වෙනවා අඹ 141ක් බාගෙට භාගයක් විනාශ වෙනවා මේ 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 දේවල් වලින් එළවලු පළතුරු මෙට්‍රික් ටොන් 31000කට අධික ප්‍රමාණයක් දැන් බලන්නකො මේ ඊනියා පරිසරවේදීන් මේව සම්බන්ධයෙන් ඒගොල්ලන්ට තියෙන විසඳුම මොකද්ද දැන් win win situation එකක් තියෙන්න එපා ගොවියටයි ඒ ජීවිතවලටයි සත්තුන්ටයි හරි අපි බලමුකෝ මිනිසුන්ට වැඩිපුර සහනයක් නොතිබුණත් දෙගොල්ලන්ටම සමසම සහනයක් සැලසෙනවා නම් ඒක යෝජනා කරන්න ඕනේ පරිසරවේදීන්ගේ යුතුයකමක් තියෙනවා ඒක යෝජනා කරන එක නැතුව මේ මේ වගේ අදහසක් ගෙනාපු ගමන් ඒකට විරෝධය පළ කරලා ඒ විරෝධය පළ කරපු මිනිහට අපහාස කරන එකවත් ඒ මිනිහාව මරාගෙන කන්න හදන එකවත් නෙමෙයි කරන්න ඕනේ එහෙමනම් එයාව හම්බෙලා කියනවනේ අපි පරිසරවේදීන් අපි පරිසරය ගැන පරිසරයේ සත්තු ගැන අපි උනන්දුයි තමුන්නාන්සලට මෙන්න මේ වගේ යෝජනාවක් අපි කරනවා මේ වගාවන් බේරගන්න මේ සත්තුන්ගේ ජීවිතත් බේරගන්න මෙන්න මේ වගේ එකක් දැන් ඉතින් ඒ වගේ එකක් කරන්න පුළුවන් එතකොට ඒක කතා බහ කරලා කරන්න පුළුවන් ඒක හැබැයි ප්‍රායෝගික විසඳුම් වෙන්න ඕනේ මොකද ෂණිකව මේ විසඳුම දෙන්න ඕනේ අද වෙනකොට ලංකාවේ වී වගාව සම්බන්ධයෙන් පළතුරු එළවලු සහාර ධාන්‍ය භෝග වගාවන් සම්බන්ධයෙන් බරපතල ප්‍රශ්නයක් තියෙනවා හිඟයක් තියෙනවා මිනිසුන්ට පරිභෝජනට අවශ්‍ය ප්‍රමාණය නැහැ. එතකොට පිටරටවල වලින් ගෙන්නන්න වෙලා තියෙනවා. එතකොට ආණ්ඩුවට ඒක බරපතල ප්‍රශ්නයක් මිනිසුන්ට බරපතල ප්‍රශ්නයක් එදිනෙදා පරිභෝජනයට. එතකොට අපි හදාගන්න ටික අපිට 150ක් මේ විදිහට විනාශ වෙනවා නම් අපි මේ රිලව් මොනරු ඉත්‍යාව පරිසම් කර කර මේ වැඩේ තව කොච්චර කල් මෙහෙම කරන්නද? මං අහන්නේ මොකද්ද මේ පරිසර රැකීම? එතකොට මේ වගාව කියලා කියන්නේ මේ මිනිස්සු කියලා කියන්නේ පරිසරය නෙමෙයිද? මොකද්ද මේකෙන් අදහස් කරන්නේ? මං කියන්නේ අලියතුන් සම්බන්ධ කාරණේ වෙනම ගන්න ඕනේ. ඒකට විශේෂ විසඳුමක් දෙන්න ඕනේ. මොකද මොනරෙක්ව, ඉත්‍යාවෙක්ව, වල්ලූරෙක්ව, රිලවෙක්ව මරලා දාන විදියට හරි, එලෝල දාන විදියට හරි වල්ලලි එක ඒ වැඩේ කරන්න බෑ. ඒකට ජාතික වැඩපිළිවෙලක් තියෙන්න ඕනේ. අලි මිනිස් ගැටුම කියලා නමකුත් දාගෙන දැන් කාලයක් තිස්සේ අවුරුදු මන් දන්නේ නැහැ මං උපන්තේකට මේක මට ඇහෙනවා. ඈ දැන් අපිටත් මේ අවුරුදු 50 ගණනක් වෙනකන් අපි මේක අහනවා. දකිනවා. පත්තරවල තියෙනවා. දැන් අද උදේත් පත්තරේ කියවනකොට මෙන්න පැපොල් යායක් විනාශ කරලා ඇවිල්ලා අලි. ඉතින් මේ මිනිසුන් මොකටද වගා කරන්නේ? ඊටදී හොඳයිනේ වහකන්න නිතෙන්නේ තමන්ගේ දරුවන්ව මරා දැම්මා වගේ වැඩක් නේ ඒක. දැන් මේකට විසඳුමක් දෙන්න ඕනේ නැද්ද? දැන් එතකොට අර අජන්තා වගේ කට්ටිය, ආචාර්ය අජන්තා වගේ කට්ටිය ගිහිල්ලා ලාල්කාන්තට බනිනකොට පාරේ ඉඳගෙන ඒගොල්ලෝ අර ජීවිත ඒ හෘද ස්පන්දනය සම්බන්ධයෙන් මොනවද ඒගොල්ලන්ට තියෙන අදහස? මොකද්ද ඒගොල්ලෝ ඒකට කියන දේ? මේ මිනිස්සුනේ පවුල්නේ කොච්චර පවුල් ගණනාවක්ද ජීවත් වෙනවද මේ මිනිස්සු මේ ආසාවට මේ භෝග බවනෝ නෙමෙයි මේ මිනිස්සුන්ගේ ජීවිතේ මේ මිනිස්සු ජීවත් වෙන්න මේක කරන්නේ වගාව කරන්නේ ඒක කරුණා කරලා තේරුම් ගන්න එතකොට මේකට විසඳුමක් දෙන්න ඕනේ මේකට විසඳුමක් දෙන්න ආපු හැම කුෂකර්ම ඇමතිටම ඔය වගේ පරිසරවේදීෝයි ආගම්වල ඉන්න අයයි ඇවිල්ලා කෙලිය ඒගොල්ලෝ නැට පසපැත්තේ ගහගෙන ගියා අන්තිමට හැමදාම අර මිනිසුන්ගේ වගාවල් පාළු වෙනවා. ඉතින් ඒකින් දයි මම කියන්නේ ලාල්කාන්ත වගේ කෙනෙකුට මේක කරන්න පුළුවන්. මොකද ලාල්කාන්ත වගේ කෙනෙක් අපි දන්න විදිහට මේ අර බොරු නම්බුව අරව මේව ඒව ගැන තැකීමක් නැහැ. කවුරු මොකා මොනවා කිව්වත් කරන දේ කරනවා. එච්චරයිනේ. ආයි මේ අරයා හොඳ කිව්වා මෙයා නරක කිව්වා ඒව වැඩක් නැහැ. වැඩේ කරන්න ඕනේ. වැඩේ කෙරුවොත් කවදා හරි දවසක නම ලියවෙයි නම කියවෙයි. අර විශාල ප්‍රමාණයක් ඒ වගා කරන මිනිස්සු ගෙදර ගිහිලා පින්තූරයක් ගහගෙන බිත්තියේ තියාගනි. මේකට විසඳුමක් දුන්නොත් විශේෂයෙන් අලි ඇතුන් සම්බන්ධ කාරණේ ඊළඟට ඔය රිලව් මොනරු ඉත්‍යාව වල්ලූර මොනවටද ඉතින් වඩාගෙන ගෙවල්වල ගිහිල්ලා හුරතල් කරපල්ලකෝ තියාගෙන. මේකයි තමන්ගේ වගා බිමට ඇවිල්ලා විනාශ කරන එකව එලවන්න හරි මරා දාන්න හරි අයිතියක් නැත්තම්. මං මේ වල්ලලි ගැන නෙමෙයි කියන්නේ. අල්ලලින් එහෙම මරන්න බෑ. ඒකට වෙනම වැඩපිළිවෙලක් තියෙනවා. මං කියන්නේ අනිත් සත්තු ගැන. හරිද? ඒ ගැන වැඩපිළිවෙලක් තියෙන්න ඕනේ වල්ලලි ගැන. ඒක වෙනයි. අනිත් සත්තුන්ව තමන්ගේ ඉඩමට ආපුවම එලෝල දාන්න හරි බැරි නම් මරා දාන්න හරි තමන්ට අයිතියක් නැත්තම් ඒ මිනිස්සු වගා කරන්නේ කොහොමද? ඒ මිනිසුන්ට ඒකට අවශ්‍ය පහසුකම් සලස්සන්න ඕනේ. ඒකට අවශ්‍ය නීතිමය රැකවරණේ දෙන්න ඕනේ. එතකොට මේක මං කියන්නේ මේ මෙගලන්ට වායු රයිපල් හරි මොන හරි දෙන්න කියලා නෙමෙයි. මොකද ඒක
ගංවල මිනිස්සු අතර ඒ වගේ ආයුධ දෙන එක එච්චර හොඳ වැඩක් නෙමෙයි. ඒකත් එහෙම තියෙනවා. හැබැයි අපිට වැඩ පිළිවෙලක් හදන්න බැයිද මේකට? වනජීවී දෙපාර්තමේන්තුව හරහා විශාල රැකියා ප්‍රමාණයකුත් දෙන්න පුළුවන් තරුණ තරුණියන්ට දීලා මේක ක්‍රමවත් කරන්න බැයිද? මම කියන්නේ වැඩ පිළිවෙලක් හදන එක එච්චර දෙයක් නෙමෙයි. ප්‍රායෝගිකව ඒක ක්‍රියාත්මක කරන එකත් එච්චර දෙයක් නෙමෙයි. ඇයි අපිට මේව කරන්න බැරි? මිනිස්සු ලෝකෙ මේ බලන්නකෝ, ජපානයේ මොන තරම් ස්වභාවික අනතුරු තියෙන රටක්ද? මේ මිනිස්සු කොච්චර ලස්සන ජීවත් වෙනවද? ඔව්, හිටපු ගමන් ඇවිල්ලා සුනාමි ඇවිල්ලා භූමිකම්පා ඇවිල්ලා විනාශ වෙනවා. මේ මිනිස්සු ආපහු නිර්මාණය කරනවා. එතකොට මේ ගෙවල් මේ අපි ඇවිල්ලා නැවතිලා ඉන්න අපේ දරුවන්ගේ ගෙවල් පව ඒවා හදලා තියෙන මේ තඩි කොන්ක්‍රීට් අරව මේව පාවිච්චි කරන්නේ නැහැ. මොකද හේතුව? ඒගොල්ලෝ දන්නවා කොයි වෙලාවක හරි මේව කඩන් වැටෙන්න පුළුවන්. එතකොට ඉන්න අයට හානියකුත් නොවන විදිහට අන්න ඒ වගේ ක්‍රමෝපායන් හදලා තියෙනවා. මේ ලොකු තාප්ප නැහැ කොහෙවත්. තාප්ප ගහන්නේ නැහැ. එතකොට මහා විශාල මේ කොන්ක්‍රීට් වනාන්තර නැහැ. ඒවා හදනවා නම් ඒවා තියෙනවා. ඒවා හදන පිළිවෙලක් තියෙනවා. ඒ හැම එකටම ක්‍රමයක් නිර්මාණය කරලා තියෙනවා. එතකොට අපිට ස්වභාවික විපත ඒක නවත්තන්න බෑනේ. ඒක එන වෙලාවට එනවා. එතකොට ඒකෙන් ආරක්ෂා වෙන විදිහට තමන්ගේ වැඩ පිළිවෙල නිර්මාණය කරගන්නවා. ඉතින් අපිට මේ මාර වැඩක්නේ. මේ මොනරු ටිකයි රිලව් ටිකයි ඉත්තෑවොයි මුණුත් කැලේකට කරලා බේරගෙන වල්ලලි සම්බන්ධයෙන් වෙනම වැඩපිළිවෙලක් නිර්මාණය කළා. වගා කරන මිනිසුන්ට වගා කරන්න ඉඩකඩ සලස්සලා දෙන්න එක ඇමති කෙනෙකුට එයාගේ ටීම් එකත් එක්ක වැඩක් කරන්න වැඩපිළිවෙලක් නිර්මාණය කරන්න බැයිද? පුළුවන්. පුළුවන්. හැබැයි ඒක කරන්න ඉඩ දෙන්න ඕනේ. මේ වගේ ඇවිල්ලා මේ මෙලෝ හත්ති ලව්වක් දන්නේ නැති තොල් පාට කරගෙන ඇවිල්ලා මේ කොළඹ හන්දියක් ගන්න මේ විරෝධය පාන අම්මණ්ඩිලා දන්නවද මේ මිනිස්සු මොන තරම් දුක් වෙනවද කියලා? ඒගොල්ලෝ වගා බින් විනාශ වුණාම. ඒ හින්දා මට තියෙන ප්‍රශ්නේ ඒකත් නෙමෙයි. මට හිතෙනවා ලාල්කාන්තට මේක කරන්න දුන්නොත් අනිවාර්යයෙන්ම යා කරනවා. හැබැයි ලාල්කාන්ත කියන මේ කුෂිකර්ම ඇමතිගේ කකුලෙන් ඇද්දොත් අදින්නේ මේ ආණ්ඩුවමයි. ඒකට හේතුව මේ ඊනියා පරිසර වේදියෝ සහ සමහර විට වෙනත් සංස්කෘතික ආගමික බලපෑම් හින්දා. එහෙම කකුලෙන් ඇද්දොත් ලාල්කාන්තට මේක කරන්න හම්බෙන්නේ නැහැ. එහෙම කරන්න හම්බුනේ නැත්තම් මේක ආයෙත් ලංකාවේ මේ ප්‍රශ්නේ මෙලෝ එකකට විසඳන්නත් බෑ. හරිනේ? ඔච්චර තමයි ඔය ගැන කියන්න තියෙන්නේ. අපි බලාගෙන ඉන්නවා මෙච්චරකල් ආණ්ඩුවලට වෙච්ච දේ, විශේෂයෙන් ගෝඨාභයට වෙච්ච දේ, විශේෂ කාරණා සම්බන්ධයෙන් මේ වගේ කාබනික පෝර වෙන්න පුළුවන්, වගා බිම් හානි වෙන්න පුළුවන්, ඔය වගේ ගොඩක් දේවල් සම්බන්ධයෙන් ගෝඨාභය රාජපක්ෂට වෙච්ච දේ මේ මාලිමා ආණ්ඩුවටත් වෙයිද කියලා. එහෙම නොවෙන්න නම් බය නැතුව තමන් ඉන්න තීරණවල ඉඳගෙන වැඩ කරන්න ඕනේ. මොකා මොනවා කිව්වත් තමන් කරන දේ කරන්න ඕනේ. මිනිස්සු තමන් එක්ක ඉන්නවා නම් ඇයි කරන්න බැරි? ඔච්චර විශාල ඡන්දයක් අරගෙන ආසන 159ක් අරගෙන පාර්ලිමේන්තුවක් තියාගෙන මොනරීත්‍යවොයි රිලව් එක්ක ඔය ෆයිට් එක දිනන්න බැයි නම් බල්ලලි කියන එක ටිකක් ලොකුයි. ඒකත් කරන්න පුළුවන්. මම මේ හැමතිස්සෙම මේක වෙන් කරලා කතා කරන්නේ. මේක කරන්න පුළුවන් වෙන්න ඕනේ. අඩුම ගානේ වෙන මොනව නැතත් මේක කරන්න පුළුවන්. මේක ලාල්කාන්ත කරයි ලාල්කාන්තගේ කකුලෙන් අදින්න නැතුව හිටියොත්. එමනම් අපි බලමු. අඩු ගානේ මේ ප්‍රශ්නේවත් ලංකාවේ මේ ආණ්ඩුවෙන් විසඳෙයිද කියලා, අනිත් මොනව නැතත්.